And now, live at 10. අයිබෝන් ශ්‍රී ලංකේ අපක්ෂපාතී සමබර ප්‍රවෘත්ති ප්‍රකාශය ස්වර්ණවාහිනී live at 10. අදත් live at 10 තුලින් ඔබ හමුවන මම නිමේෂ් විජේසූරිය. මම ෆාතිමා නස්රින්. අදත් මුල්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි. මඩකලපු පොලිසිය දෙදෙනා ඝාතනයට සැකපිට පුද්ගලයෙකු අත්අඩංගුවට. රට හඳුනා ගත යුතු වෙනස ගැන ජනපති කියයි. දේශ ප්‍රේමියා සහ දේශද්‍රෝහියා හඳුනා ගැනීම ඇතැම් අයට ප්‍රශ්නයක් වී තිබෙනවා මේ රටේ. ඌව වෙල්ලස්ස විරු සැමරුම් උළෙලට අගමැති එක්වේ. ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් දිගටම සටන් කරන බව ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා පවසයි. 19 වෙනි සංශෝධනයෙන් පස්සේ පාර්ලිමේන්තුවේ තමයි පරමාධිපත්‍ය ලැබලා තියෙන්නේ. ඒක කඩන අවස්ථාවේදී අපිට නිශ්ශබ්දව ඉන්න බෑ. පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය ඉල්ලා එක්සත් ජාතික පක්ෂය අද කොළඹින් දෙවුන්දරට. ජනතා ප්‍රජාතන්ත්‍රවාදය ඉල්ලා පැවිදි හඬ සංවිධානය දෙවුන්දරින් කොළඹට. දේශ ප්‍රේමීන් සහ දේශද්‍රෝහීන් නිවැරදිව හඳුනාගත යුතු කාලය එළඹ ඇති බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පවසනවා. එතුමන් මේ අදහස් පළ කළේ ඌව වෙල්ලස්ස කැරැල්ලට වසර 200ක් සපිරීම නිමිත්තෙන් පැවති උත්සවයකට සහභාගී වෙමින්. අපිට මානව හිමිකම් පිළිබඳව පාඩම් කියා දෙන්න උත්සාහ කරන අය අද අවුරුදු 4500ක ඉතිහාසයක් තමයි බොහෝ විට ඒගොල්ලන්ට තිබෙන්නේ. නමුත් අපිට ඒ තිබෙන අවුරුදු දහස් ගානක ශ්‍රේෂ්ඨ ඉතිහාසයේ පාඩම ගුරුවරයෙක් විදියට කියාදීම කොතෙක් දුරට සිදුවෙනවාද කියන කාරණාව අපි ඉදිරියේ තිබෙන ප්‍රශ්නයක්. අපි අවුරුදු 70ක නිදහස ගැන කතා කරනවා. පොතෙන් නීතියෙන් විවස්ථාවෙන් අපි නිදහස් රටක් වුණාට යටත් විජිතවාදයට තව තවත් ඔළුව නමන මනසක් තිබෙන සමාජයක් අපිට තිබෙනවා. ඒ සමාජය අපිව වෙනත් ලෝකයකට ගෙන යන්න උත්සාහ කරනවා. වසර දහස් ගානක ඉතිහාසයේ පුරා ආක්‍රමණශීලීන්ට මුහුණ දුන්න ජාතියක් විදිහට සිංහලයා සටන්කාමී ජාතියක්. ඒ නිසා තමයි ප්‍රභාකරන්ගේ ම්ලේච්ඡ ත්‍රස්තවාදය පරාජය කරන්න ඉන්දීය හමුදාව ලක්ෂයක් ඇවිල්ලත් බැරුව ආපහු ගිය අපේ රණවිරුවන් ඒ 30 අවුරුදු ම්ලේච්ඡ ත්‍රස්තවාදය අවසන් කළා. රට ජයග්‍රහණය ලබා දුන්නේ දේශ ප්‍රේමියා සහ දේශද්‍රෝහියා හඳුනා ගැනීම ඇතැම් අයට ප්‍රශ්නයක් වී තිබෙනවා මේ රටේ. ඒ නිසා මේ රටේ ජනතාවටත් දේශද්‍රෝහියා සහ දේශ ප්‍රේමියා පිළිබඳව කියා දෙන්න අද දවසේ වගේම හෙට දවසෙත් අපේ නව පරපුර අප විසින් නැගිටවිය යුතු වෙනවා. ඌව වෙල්ලස්ස නිදහස් සටනට වසර 200ක් සපිරීම නිමිත්තෙන් පැවැත්වුණු මේ උත්සවයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාත් සහභාගී වුණා. මෙම උත්සවය සංවිධාන කර තිබුණේ කැලණිය විශ්වවිද්‍යාලයේ ජනසන්නිවේදන අංශය සහ ජනාධිපති කාර්යාලය එක්වයි. උත්සවයට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාත් ඇරයුම් ලැබ සිටියා. ඊයේ පසුරුවේ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේ පැවති මෙම උත්සවයේදී ඌව වෙල්ලස්ස නිදහස් සටනේ 200 වැනි සැමරුම වෙනුවෙන් විශේෂ සමරු මුද්‍රයක් ද නිකුත් කෙරුණා. 1818 ඌව වෙල්ලස්ස නිදහස් අරගලයේ 200 වැනි සැමරුම ජනශ්‍රැති සංග්‍රහය සහ ඌව වෙල්ලස්ස නිදහස් අරගලය 200 වස් සමරු සාහිත්‍ය සංග්‍රහයද මෙහිදී එළිදැක්වුණා. පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීම සඳහා තමන් දිගින් දිගටම සටන් වදින බව ගරු රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. එම මහතා වැඩිදුරටත් පවසන්නේ තමන් කිසිසේත්ම අයුක්තියට ඉඩ නොතබන බවයි. පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්නට මේ රටේ තීරණය ගැනීමේ බලය මහ ජනතාවගේ නියෝජ්‍යයන් බාර දෙන්න අද විශාල සටනක් ආරම්භ කරලා තියෙනවා. මීට ඉස්සෙල්ලා සිදු නොවුණ අන්දමකට පාර්ලිමේන්තුව තමන්ගේ බලය ප්‍රකාශ කරලා තියෙනවා. 19 වෙනි සංශෝධනයෙන් පස්සේ
පාර්ලිමේන්තුවේ තමයි පරමාධිපත්‍ය ලැබලා තියෙන්නේ. ජනාධිපති ඒකට යටත්ව වැඩ කටයුතු කරන්න තිබෙන්නේ. ඒක කඩන අවස්ථාවේදී අපිට නිශ්ශබ්දව ඉන්න බෑ. 2015 ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහත ඉදිරිපත් කරේ මේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන්න. එහෙනම් අපේ යුතුකමක් තියෙන එක ආරක්ෂා කරන්න. මේ රටේ ජනතාව මහින්ද රාජපක්ෂට විරුද්ධව දෙපාරක් වරමක් දුන්නාම ඊට පස්සේ මහින්ද රාජපක්ෂ අගමැති කරනවා කියන්නේ ජනතාවගේ විශ්වාසය කඩලා යුක්තිය පරාජය කිරීමට ගත්ත පියවරක්. ඒ නිසා යුක්තිය ආරක්ෂා කරන්න ජනතාවගේ පරමාධිපත්‍ය ආරක්ෂා කරන්න ඒ පරමාධිපත්‍යයේ තිබෙන පාර්ලිමේන්තුව ඉදිරියට ගෙනියන්න අපිට තියෙන්නේ ජනබල මෙහෙයුමකින් ඉදිරියට එන්න. මේ අතර එක්සත් ජාතික පක්ෂ සභාපතිවරයා විපක්ෂ නායකවරයා වෙත අද ලිපියක් යොමු කරමින් සඳහන් කර ඇත්තේ ගරු රනිල් වික්‍රමසිංහ මහතා අග්‍රමාත්‍ය ධුරය සඳහා එක්සත් ජාතික පක්ෂය විසින් තවදුරටත් නම් කරන බවයි. එක්සත් ජාතික පක්ෂ සභාපති කබීර් හෂිම් මහතා මේ ලිපිය යවා ඇත්තේ දෙමළ ජාතික සන්ධානයේ විසින් පසුගියදා ජනාධිපතිතුමන් වෙත යැවූ ලිපිය සම්බන්ධයෙන් කරුණු දක්වමිනුයි. අදාළ ලිපිය මගින් දෙමළ ජාතික සන්ධානයේ පවසා තිබුණේ අගමැති ධුරය සඳහා එක්සත් ජාතික පක්ෂය විසින් නම් කරනු ලබන පුද්ගලයෙකුට සිය සහාය පළ කරන බවයි. This is Live at 10. ජනතා පරමාධිපත්‍යයට හිසනමා වහාම පාර්ලිමේන්තු මහමැතිවරණයක් හැඳවන ලෙස බල කරමින් අදත් විවිධ සංවිධාන සහ දේශපාලන නියෝජිතයින් විවිධ විරෝධතා ව්‍යාපාර ක්‍රියාත්මක කළා. ඒ අතර අත්සන් ලබා ගැනීමේ ව්‍යාපාරත් අදත් දිවයිනේ ප්‍රදේශ රැසකදී ක්‍රියාත්මක වුණා. මහමැතිවරණයක් ඉල්ලා අත්සන් ලක්ෂ 50ක් ලබා ගැනීමේ වැඩසටහනේ එක් අදියරක් අද ආරම්භ වුණේ මාතර දෙවිනුවර උපුල්වන් දේවාලය අසලින්. පැවිදි හඬ සංවිධානය මේ වැඩසටහන සංවිධානය කර තිබුණා. මේ රට මහා මැතිවරණයක් පවත්වලා මිසක් ගොඩ ගන්න පුළුවන් ගමක් ඇති වෙන්නේ නැහැ. ඒ නිසා අපේ එකම බලාපොරොත්තුව මොකද්ද? මහා මැතිවරණයක් පවත්වන්න. අනිතරුව ඔවුන් රට පෙරහැරකින් කොළඹ ගමන් කිරීම ඇරඹුවා. එම අත්සන් එකතු කිරීමේ වැඩසටහන අද දහවල් සීනිගම දේවාල භූමියේදීද පැවැත්වුණා. කලවාන නගරයේදීද අද උද්ඝෝෂණයක් පැවැත්වුණේ වහම පාර්ලිමේන්තු මැතිවරණයක් කැඳවන ලෙස බල කරමින්. අපි බල කර සිටිනවා රට හමුවේ විකාර විගණන් කරන්න නැතුව වහාම මහමැතිවරණ හැකික්මනින් රට පත් කරන්නේ කියලා. අපි සූදානම් ඕනෑම මොහොතකට චන්දරියන්න. පාර්ලිමේන්තු මැතිවරණයක් වහා කැඳවන ලෙස බල කරමින් මැණික් හින්න නගරයේදීද උද්ඝෝෂණයක් පැවැත්වුණා. හොරෝපදාන නගරයේදීද තවත් උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. මේ සියලුම දෙනා හදන්නේ මේ රටේ ජනතාව උකසට තියලා කොහොම හරි බලය රඳවාගැනීමේ ව්‍යාපෘතියක විතරයි. මේ ඔක්කොම හොර නඩයක් එකතු වෙලා ඉන්නේ. ඒ හින්දා මෙයාලා කවදාවත් ජනතාව ඉදිරියට එන්න කැමති නැහැ. ජනතාව ඉදිරියට මෙයාලට එන්න විදිහේ වැඩ පහුගිය අවුරුදු තුනම ආරේ කරලත් නැහැ. අපි පහුගිය ආණ්ඩුවේ මන්ත්‍රීවරුන්ගෙන් අහන්න කැමති ජනතාව අනුමත කරන එක දෙයක් මොකද්ද රට කරේ කියලා. එක්සත් ජාතික පක්ෂය අද ආරම්භ කළ රතපෙළපාලිය නම් කර තිබෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීම සඳහා වන යුක්තියේ යාත්‍රාව ලෙසයි. කොළඹ විහාර මහදේවි උද්‍යානය අසලින් ඇරඹි එය අද සවස දෙවුන්දරට ළඟා වුණා. පාර්ලිමේන්තුව විසිරුවා හැරීමට හා ග්‍රාමාත්‍ය දුර වෙනස් කිරීමට විරෝධය පළ කරමින් විහාර මහදේවි උද්‍යානය අසල දැනට දින කිහිපයකට පෙර සිට සත්‍යග්‍රහය ක්‍රියාත්මක වනවා. අද රතපෙළපාලිය ආරම්භ වුණේද එම ස්ථානයෙන්. එහි සමාරම්භය සනිටුහන් කිරීමට පැමිණි ගරු රනිල් වික්‍රමසිංහ මහතා මහා සංඝරත්නයෙන් ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව රථ පෙළපාලිය ආරම්භ කිරීමට සිය සංඥාව ලබා දුන්නා. සෙත් පිරිත් සජ්ජායනා කරන මහා සංඝරත්නය පෙරටු කරගත් රතපෙළපාලිය කළුතර බෝ සමිඳුන් අභියසට පැමිණියේ මෙලෙසින්. මේ අම්බලංගුඩු නගරයේදී ඊට ලැබුණු පිළිගැනීමයි.
රට පෙළපාලියේ පැමිණි පිරිස සීනිගම දේවාලයේදී ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන ලෙස ඉල්ලා දේව කන්නලව්වකද නිරත වුණා. පසුව ඔවුන් ගාල්ල නගරයට පැමිණියා. ගාල්ලෙන් මාතරටත් මාතරින් දෙවුන්දර දේවාලය අසලටත් පැමිණ අද දිනයට රට පෙළපාලිය අවසන් කළා. හෙට තංගල්ලේදී පැවැත්වුණ රැලියකින් පසු පෙළපාලිය කතරගම පුදබිමටත් පසුව මහියංගණය රජමහ විහාරස්ථානයටත් ළඟාවීමට නියමිතයි. පාර්ලිමේන්තුව විසුරුවා හැරියත් නැතත් පවතින අමාත්‍ය මණ්ඩලය සහ ආණ්ඩුවට ඉදිරියට ඇය හැකි බව අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා පවසනවා. එතුමන් මේ අදහස් පළ කළේ අද මහරගමදී පැවති සම්මන්ත්‍රණයකදී. මෙම සම්මන්ත්‍රණයේදී අමාත්‍ය උදය ගම්මන්පිල මහතාත් අදහස් පළ කළා. අද මේ අය කියන්නේ මොකද්ද? අපිට බහුතරය තියෙනවා. ඉතින් අපිට මොකෝ? අපි සුළුතර ආණ්ඩුව. සුළුතර ආණ්ඩුව කියන්නේ අපිට අලුත් දෙයක් නෙවෙයි. අපේ ඉතිහාසයේ වැඩිපුර තිබ්බේ සුළුතර ආණ්ඩුව. ඒ නිසා බල්ලෝ බුරති ඒත් සඳනං කිසිවිට පාත් නොවේ කියන එක අපි එක්සත් ජාතික පක්ෂයට මතක් කරනවා. අද දැන් කතා කරන්නේ ප්‍රජාතන්ත්‍රවාදී දේවදූතයා වගේ. ප්‍රජාතන්ත්‍රවාදී අලු ගෝස්වා. පාර්ලිමේන්තුව විසුරවන්න බැරි නම් අපිට ආණ්ඩුව ගෙනියන්න පුළුවන්. අපිට නෝන වැටුණක් දිනුම් අපි පොල්ල වැටුණක් දිනුම්. මතක තියාගන්න. අපිට ආණ්ඩුව ගෙනියන්න පුළුවන්. විසුරුවාරින්න ලැබුණොත් අලුත් පාර්ලිමේන්තුවක්. විසුරුවාරින්න බැරි වුණොත් තියෙන පාර්ලිමේන්තුව තුල අපේ ආණ්ඩුව. තමාවෙන්ද අපේ හාමුදුරුවනේ දඹර අමිල හාමුදුරුව ඇතුළුව. උන්වහන්සේට මාසෙකට 95000ක් ගෙවලා තියෙනවා ලිත්‍රෝ ගෑස් එකේ. මාසෙට 95000ක් ලිත්‍රෝ ගෑස් එකේ හොර ගෙවිසුම හොර account එකකින් අදෘශ්‍යමාන ගිණුමකින් බලාගෙන ගියා. මේ ගෑස් එකෙන් තමයි උන්වහන්සේ දුවලා තියෙන්නේ. අපි හිතුවා ධර්මීය අනුභවයෙන් කියලා. බලාගෙන ගියාම ගෑස් එකේ අනුභවයෙන්. ජනතා විමුක්ති පෙරමුණට විපක්ෂ සංවිධායකකම පරිත්‍යාග කළා. විපක්ෂ නායකම සම්බන්ධන් මහත්තයාට පරිත්‍යාග කළා. අපි කිව්වා මේ එකම රෑනේ කුරුල්ලෝ චරිත වෙන් කරගෙන රඟ දක්වනවා පාර්ලිමේන්තු නාටකයක්. දැන් මොකද වෙලා? 26 වෙනි දැන් පස්සේ බලන්නකො මේ එකම රෑනේ කුරුල්ලෝ අත්තටු ගහගෙන කොහේ කොයි අත්තටද නැග්ගේ කියලා. දැන් බලනවා මේගොල්ලෝ අධිකරණයත් පුළුවන් නම් නටව ගන්න ඒ රූ ඒ පැත්තට ඕන විදියට. මේ රටේ නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්ත මිනිස්සු ඉන්න අධිකරණය ලංකාවේ අධිකරණය බටහිර රටවලට නටවන්න ලැබෙන්නේ නැහැ කියන විශ්වාසය අපට තියෙනවා. අද පස්වරුවේ කැස්බෑව ප්‍රදේශයේ එක්සත් ජාතික පක්ෂ ආසන බල මණ්ඩල රැස්වීම පැවැත්වුණා. එහිදී පළමුණු අදහස් වෙතයි මේ අවධානය. ඊයේ රාත්‍රී මේ වෙලාව වෙනකොට අපි හිටියේ ජනාධිපති මන්දිරේ හවස 6ට දෙවියන් සන්දාන නායකව කතා කරා. ඒ සියල්ල කතා කරලා අපි ඇයියේ තීන්දුවක් ආවා. එයා දැන් ලෑස්ති දෙන්න. අපිට ආණ්ඩුව දෙන්න ලෑස්ති. නමුත් දැන් කියනවා රණිල්ල බෑයි. අපේ සතුරන්ව බාර දෙන්න බෑ. අපේ පක්ෂේ නායකයා කවුද අපේ අගමැති කවුද කියලා තීන්දු කරන්නේ. ඒක තීන්දු කරන්නේ අපි. එතුමා කියනවා එයා වහින් කරලා එන සැරේ එකපාරට දිනනවා. ඔව්. එන සැරේ දිනන ක්‍රමය අපි වෙන්නන්න. එයාව දිනෙව්වා වගේ. එන සැරේ ආපහු මේ පැත්තෙන් දාන අපේක්ෂකයව අපි දිනනවා සවුදුන්න. 26 ගත්තෙ මොකටද? රට අයාලේ යවනවා මේගොල්ලෝ. රනිල් වික්‍රමසිංහ අයාලේ යවනවා. ආණ්ඩුව අයාලේ යවනවා. මට එයත් එක්ක එකට ඉන්න බෑ. මට ගැළපෙන්නේ නැහැලු යාව. අගමැතිගේ මේ පුද්ගලික මොනවාරි කාරණාත් එක්ක ගැටෙච්ච ඒවට ආණ්ඩුව ස්ථාය දිනන අයාව අයින් කළා හැමක. 113ට වැඩිය පෙන්වන්නේ කවුද? ඒ පක්ෂයේ විසින් තීන්දුව කරනවා නම් අහවල අගමැතිවරයා කියලා. එයා හැර වෙන කිසි කෙනෙක්වත් නොකළ යුතුයි. හැබැයි විනාඩි 5කට හරි රනිල් වික්‍රමසිංහ තමයි අග්‍රාමාත්‍යවරයා බවට පත් කරන්න ඕනේ. අතයි ඊට පස්සේ ඕන කෙනෙකුට පුළුවන් ඒක ඇතුලේ නෑ මෙයා හොඳයි කියලා. ඒක ජනාධිපතිගේ වැඩක් නෙමෙයි. ඒක සිරිකොත්තේ වැඩ. ඒ වගේම තව හෝරා කීපයක් තිබෙන්නේ. විද්‍යාග්‍රහණය කරා ගෙනියන එක වළක්වන්න බෑ කිසිම කෙනෙකුට. සමහර අය කියනවා යහපාලනය කරපු නිසා තමයි කියලා මේ දේ සිද්ධ වුණේ කියලා. මම නම් ඒ මතේ එක නෑ. අපේ හාමුදුරුවනේ යහපාලනය කළා නම් අපිට මේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. මේ ආණ්ඩුව අපි එන සතියේ ගන්නේ අවුරුද්දකට නෙමෙයි. තව දශකයකට කාටව කොල්ලන්න බැරි පෙරමුණක් තමයි අපි අද මේ රටේ හදාගෙන යන්නේ. This is Live at 10. නව විශ්වාස භංගයකින් විපක්ෂයේ පාර්ලිමේන්තු බහුතරය තහවුරු කරන ලෙස ජනාධිපතිතුමා නැවත වතාවක් දැනුම් දී සිටි බව ආණ්ඩු පක්ෂය පවසනවා. මේ අදහස් අද මතුනේ අග්‍රාමාත්‍ය කාර්යාලයේදී කැඳවා තිබූ මාධ්‍ය හමුවකදී.
විවස්ථා දායකින් 225යි. ශ්‍රේෂ්ඨාධිකරණයේ සිට මහේස්ත්‍රාත් අධිකරණයේ දක්වා සීලුම තැන්වල ඉන්නේ මේ ඔක්කොම 561යි. හැබැයි රටේ ඡන්දදායකයෝ ඉන්නවා 157ක්. එහෙනම් අපි කියන්නේ තීන්දුව ගත යුත්තේ 157ක්. ඒක තමයි ජනතා පරමාධිපත්‍යය කියලා. ජනාධිපතිතුමා රජයක් නැත, ඇමති මණ්ඩලයක් නැත, ආණ්ඩු පක්ෂයක් නැත කියන එක කිසිසේත් පිළිගන්නේ නැහැ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව රටේ අග්‍රාමාත්‍යවරයා කැබිනට් මණ්ඩලයත් පත් කිරීමේ බලය තියෙන එකම තැනැත්තා ජනාධිපතිතුමා පමණයි. ඉතින් ජනාධිපතිතුමා ඊයේ පක්ෂ නායකයන්ටත් කියලා තියෙන්නේ ද්‍රවිඩ පක්ෂවලට ඒ හැටි තේරලා තියෙන්නේ කොහොමද මන් දන්නේ නැහැ. පස්වෙනි දට හරි ක්‍රමයට විශ්වාස භංගී ඉදිරිපත් කරා. අද මුළු රට මැතිවරණයක් ඉල්ලා සිටමින් ඉන්නේ. ඒ නිසා අපිට ජනතාවගේ පැත්තෙන් තීන්දුවක් ඇල්ල මැතිවරණයක් આવොත් ඔය ප්‍රශ්නේ ඉවරයි. විවස්ථානුකූල නැහැ කියලා ගරු අධිකරණයේ තීන්දුවක් දුන්නොත් පාර්ලිමේන්තුව ආපහු කතානායකවරයා මේ අගමැතිවරයා පිළි අරගෙන පාර්ලිමේන්තුව රැස් කිරීම සඳහා පාර්ලිමේන්තු කටයුතු කමිටුව රැස් වෙනවා. අපි 113ක් නෙවෙයි, අපි 123කටත් එහා මැති ඇමතිවරුත් එක්ක අපි කතා කරලා තිබ්බා. එකතු වෙලා ආණ්ඩුව හදන්න රංගෙ එක්කත් කතා කරානේ මං. ඒ හින්දා කතා කරපු හැබෝයි. නමුත් අපි 123 දෙනෙක් එක්ක විතර අපි එකතු වෙලා එකට ගමනක් යන්න කතා කරලා තිබ්බේ. තරුණ මන්ත්‍රීවරේ ගිහිල්ලා අහලා තියෙන කොහොමද දැන් මේ ඔබතුමා මේ විකල්ප නායකයෙක් එක්සත් ජාතික පක්ෂයෙන් ඉදිරිපත්? What nonsense! I am the leader. This is a party decision. I am not changing. එයාව ඉදිරිපත් කරන තාක් දුරට ජනාධිපතිතුමා මොකද කරන්නේ? ඒක අරගෙන කුණු කූඩේට දානවා. මඩකලපුව වවුනතිව් පොලිස් මාර්ග බාධකයේ රාජකාරියේ නිරතව සිටි පොලිස් කොස්තාපල්වරු දෙදෙනා ඝාතනය කිරීමේ සිද්ධියට සම්බන්ධ සැකකරුවෙක් අද අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙලෙස අත්අඩංගුවටගෙන ඇත්තේ කිලිනොච්චිය ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. මඩකලපුව වවුනතිව් පොලිසිය ආසන්නයේ පිහිටි පොලිස් මුරපලේ රාජකාරියේ නිරතව සිටි පොලිස් නිලධාරීන් දෙදෙනාට පෙරේදා අලුයම කිසියම් පිරිසක් වෙඩිතබා ඝාතනය කර තිබුණා. එම පොලිස් මුරපුල පසු කරමින් ගිය තවත් පොලිස් නිලධාරියෙකුගේ දැනුම් දීමකට අනුවයි ඔවුන්ගේ මනසිරුළු සොයා ගැනීමට හැකි වුණේ. වෙඩිතැබීමෙන් සහ බරපතල කැපුම් තුවාල සිදු කිරීමෙන් කළ මෙම ඝාතන පිළිබඳ සොයා බැලීම සඳහා පොලිස් ප්‍රතිවරයාද ඊයේ වවුනතිව් ප්‍රදේශයට පැමිණ සිටියා. එමෙන්ම මේ ද්විත්ව ඝාතකයින් සොයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවද ඊයේ දිනම විශේෂ විමර්ශන ආරම්භ කළා. මෙම පරීක්ෂණවල ප්‍රතිඵලයක් ලෙස අද පස්වරුවේ කිලිනොච්චිය පොලිස් ස්ථානය මගින් සිද්ධියට සම්බන්ධ සැකකරුවෙකු අත්අඩංගුවට ගත්තා. මෙලෙස අත්අඩංගුවට සැකකරු 48 හැවිරිදී කිලිනොච්චිය ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. අප කළ විමසීමකදී පොලිස් මාධ්‍ය ඒකකයේ සඳහන් කළේ මේ වන විට කිලිනොච්චිය පොලිස් භාරයේ සිටින අදාළ සැකකරු ඉදිරි විමර්ශන කටයුතු සඳහා වවුනතිව් බලා පිටත්ව ගොස් සිටින අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන් භාරයට පත් කරන බවයි. මේ අතර ජීවිතක්ෂයට පත් වූ පොලිස් නිලධාරීන් දෙදෙනාගේ මෘතදේහ අද ඔවුන්ගේ නිවෙස් වෙත රැගෙන ආවා. මියගේ පොලිස් නිලධාරීන් අතර වූ 28 හැවිරිදි දිනේෂ් අනගරත්නම් නිලධාරියාගේ මෘතදේහය කල්මුනේ පෙරිය නීලාවනේ පිහිටි ඒ මහතාගේ නිවසට රැගෙන ආවා. එමෙන්ම සිද්ධියෙන් ජීවිතක්ෂයට පත් වූ 35 හැවිරිදි නිරෝෂන් ඉන්දික පොලිස් නිලධාරියාගේ දේහයද ගාල්ල උඩුගම බැද්දේ ගෙදර ප්‍රදේශයේ පිහිටි ඒ මහතාගේ නිවස වෙත ගෙන ආවේ අද පෙරවරුවේදී. මෙලෙස මියගේ පොලිස් කොස්තාපල්වරුන් දෙදෙනා පොලිස් සැරයන් තනතුර දක්වා උසස් කිරීමටද පොලිස් ප්‍රති පූජිත් ජයසුන්දර මහතා පියවර ගෙන තිබෙනවා. තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. රටම කෙටියෙන්. උඩවලව ජලාශයේ පිටවාන අසලදී අද අලුයම ඇත් පැටවකු වෙඩිතබා ඝාතනය කර තිබෙනවා. උඩවලව ජාතික වනෝද්‍යානයේ පශු වෛද්‍ය මාලක අභිවර්ධන මහතා විසින් ඇත් පැටවාගේ පශ්චාත් මරණ පරීක්ෂණය සිදු කළ අතර එහිදී අනාවරණ වී ඇත්තේ හිස ඉදිරිපසට සහ කන ප්‍රදේශයට වෙඩිවැදීම හේතුවෙන් ඇත් පැටවා මරණයට පත් වී ඇති බවයි. හත් හැවිරිදි විහි පසු වූ මීටර් දෙකක් පමණ උස ඇති මෙම ඇත් පැටවාට උඩවලව තනමල්විල ප්‍රධාන මාර්ගයේ සිට කිසියම් පුද්ගලයෙකු වෙඩිතබා ඇති බවටයි විශ්වාස කෙරෙන්නේ. කෙසේ වෙතත් මෙම වෙඩිතැබීම සිදු කළේ කවුරුන්ද යන්න මෙතෙක් අනාවරණ වී නැහැ. පුසල්ලාව සංකුවාරවත්ත අටභාගේ ඔයේ දියනෑමට ගිය පාසල් සිසුවෙකු දියගිලීමෙන් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඒ පසරුවේ අටභාගේ ඔයේ දියනෑමට පාසල් සිසුන් 6 දෙනෙකු පැමිණ ඇති අතර සිසුන් 2 දෙනෙකු දියගිලී ඇති අතර එක් සිසුවෙකු බේරාගත්තත් අනෙක් සිසුවා අතුරුදන් වී තිබුණා. නාවික හමුදා කිමිදීම් කරුවන්ගේ ද සහාය ඇතිව කළ මෙහෙයුමකදී සිසුවාගේ මනසිරුර පසුව සොයාගත්තා. මෙලෙස මියගොස් ඇත්තේ ලබන වසරේ උසස් පෙළ විභාගයට පෙනී සිටිමට නියමිතව සිටි ගම්පොළ කන්දේවත්ත ප්‍රදේශයේ පදිංචි සිසුවෙක්.
ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට අඩු වූ ඉන්ධන මිලට සාපේක්ෂව ත්‍රිරෝධරත ගාස්තුවද සංශෝධනය කිරීමට ඉදිරි සතිය තුළ කටයුතු කරන බව ඒකාබද්ධ ත්‍රිරෝධරත කර්මාන්තකරුවන්ගේ සංගමය පවසනවා. මේ අතර ලංකා ස්වයං රැකියා වෘත්තිකයන්ගේ ජාතික ත්‍රිරෝධරත සංගමයේ සභාපති සුනිල් ජයවර්ධන මහතා සඳහන් කළේ ලබන සඳුදා සිට කිලෝමීටරේ සඳහා වූ ත්‍රිරෝධරත ගාස්තුව රුපියල් 10කින් අඩු කිරීමට පියවර ගන්නා බවයි. ඒ අනුව මෙතෙක් රුපියල් 60ක්ව පැවති පළමු කිලෝමීටරේ සඳහා ත්‍රිරෝධරත ගාස්තුව රුපියල් 50 දක්වා අඩු වනු ඇති. මේ අතර අඩු වූ ඉන්ධන මිලට සාපේක්ෂව බස් ගාස්තු මිල ගණන් සංශෝධනය කිරීමටද අවධානය යොමු ඇතැයි සමස්ත ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමය පවසනවා. ලබන සඳුදා ජාතික ගමනාගමන කොමිෂන් සභාව සමග පැවැත්වීමට නියමිත සාකච්ඡාවේදී මේ පිළිබඳ තීරණයක් ගැනීමට නියමිතයි. ඒ සමගින් අපි අදට ඔබෙන් සමුගන්නවා. මිළඟට ඔබට එක්විය හැකි රතුවිර දේශපාලන සංවාදාත්මක වැඩසටහන සමගින් ඔබට සුබ රාත්‍රියක්.